කොල්ලෝ ටිකට අපේ ෆ්‍රෙන්ඩ්ස් නේ දන්නවනේ. දෙන්න ඔයා මචං මල්ලි. ආ my favorite. දන්නවනේ. හරි මං ඉක්මනට අරන් එන්නම්. එලකිරි එලකිරි. කවුද බං උඹ? දසයා. දසයා නෙමෙයි උඹ. උඹ දන්නවද කවුද කියලා? කවුද? පා ණ්ඩු කාබේ. පණ්ඩු කාබේ. දසයෝ මූ මේසන් බාස් කෙනෙක්ද බං මේ සවුල් එක කෑම ගෙනාවේ? ඒකනේ. කන්ඩ මේසන් හැදි දෙයිද දන්නේ නෑ. ඈ? මල් කෑල්ල වගේ නේ. ආතල් නේ. ආතල් නේ. ආතල් නේ මේ. ප්‍රැන්ක් එකක් කරමු. ප්‍රැන්ක් එකක් කරමු. ප්‍රැන්ක් එකක්. රෙකෝඩ් කරා. යපන් මල්ලි. වීඩියෝ කරපන්. අයියා අයියා. කවුද මේ ජෝකි දාන්නේ? කවුද මේ කෑම හැදුවේ? කවුද මේ කෑම හැදුවේ? ඔව් එන්න මේ කෑම හදපු චෙෆ් මෙතනට. ප්ලීස් කම්. කවුද මේ කෑම හදපු චෙෆ්? කවුද මේ කෑම හැදුවේ? නෑ නෑ මේ සෑම් මහත්තයා හැමදාම කරන ප්‍රෑන්ක් එකනේ. යාළු ටිකක් එක්කන් ආවොත් ඕක කරනවා. කෑම එක හොඳයි කියන්න ඔය එන්න කියන්නේ. කවුද මේ කෑම එක එන්න? ඔව් මේ කෑම හදපු චෙෆ් මෙතනට එන්න. කවුද මේ ආ මේන්න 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 මේන්න. ඈ තමුසේද මේ කෑම එක හැදුවේ? මමනේ සෑම් සර්. ආ උඹද කෑම එක හැදුවේ? කෑම එක හැදුවේ. කෑම එක හැදුවේ. මොනවද ඔය මේ හදලා තියෙන්නේ? වෙල් කක්මුට්ටෝ. වත පණුවෝ. එහෙම දේවල් මේ මෙව්ව කන්න පුළුවන් මිනිස්සුන්ට. නෑ.